කොළ දෙකෙන් සීනි සුටුස් ගාලා බස්ස ගමුද? විනාඩි 10න් සීනි බස්ස ගන්න මැජික් එකක් තමයි අද මම ඔයාලට කියන්නේ. මැජික් කිව්වට මේවා මැජික් නෙමෙයි. මේවා අපේ හෙළ පාරම්පරික රහස්. බලන්න මේ පැල අඳුරනවද කියලා. මේවා ලෙඩ රෝග ගණනාවකට පාවිච්චි කරන පුදුම ගුණ තියෙන ශාකයක්. මේවට අපි නම් කියන්නේ කිරාත කියලා. තවත් පැතිවල මේකට හීන් බිං කොහොඹ කියලත් කියනවා. ඔයාලා දන්න තව නම් තියෙනවා නම් කියන්නකෝ බලන්න. මේ බලන්නකෝ අපේ මේ කිරාත පැල ටික පඳුරු විදිහට හැදිලා තියෙන විදිහ. හරි, එහෙනම් දැන් මම කියන්නම්කෝ මැජික් එක. මේ කිරාත පැලෙන් කොළ දෙකක් කඩලා මෙන්න මේ විදිහට වීදුරකට දාගන්න. ඊට පස්සේ හොඳට නටන උණු වතුර ටිකක් මේකට දාලා නිවෙනකන් වහලා තියන්න. මේ වතුර ටික බීලා විනාඩි 10ක් යනකොට ඔයාලගේ සීනි මට්ටම බහිනවා. ඉතින් සීනි මට්ටම වැඩි නිසා ශල්‍ය කර්ම පරක්කු වෙන අයට මේ ක්‍රමය මගින් සීනි මට්ටම අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් වෛද්‍ය උපදෙස් මත මේ කොළ පාවිච්චි කරලා සීනි මට්ටම පාලනය කරගන්න පුළුවන්. හැබැයි මේක දීර්ඝකාලීන විසඳුමක් නන් නෙවෙයි. ඉතින් මේ වගේ තවත් පාරම්පරික හෙළ රහස් අපේ චැනල් එකේ තියෙනවා. ඒවත් බලන ගමන් චැනල් එක ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මාව ළඟින්ම තියාගන්න. ඒ වගේම ෂෙයා කරලා අනිත් අයත් මේ ගැන දැනුවත් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම්.